හයි හයි, අද තාත්තයි මමයි මේ එළියට යන්නේ වැඩ දෙකකට. ඉස්සෙල්ලම හැල්ෆඩ් කෙයා එකට ආවා අපේ වෙහිකල් එක සර්විස් කරගන්න. අපිත් මෙතනට ආපු ෆස්ට් ටයිම්. හැබැයි මෙයාලගේ සර්විස් එක ගොඩක් හොඳයි. වෙහිකල් එකට හොඳ සර්විස් එකක් දෙනවා. Thank you so much. ඊට පස්සේ අපි යනවා අවුරුදු උත්සවයකට. ඉතින් මැයි මාසේ වුණාට තාමත් අවුරුදු උත්සව තියෙනවා අපිට. මෙන්න මෙතන තමයි අවුරුදු උත්සවය තියෙන්නේ. ඊට පස්සේ අවුරුදු කුමාරයවයි කුමාරියවයි ජජ් කරන්නේ අපි හතර දෙනා තමයි. මේ මෙතන නිත්‍යක්ක මොනා හරි හිනා යන කතාවක් කියනවා. ඊට පස්සේ මේ ඉන්නේ අවුරුදු කුමාරයෝ ටිකයි අවුරුදු කුමාරියෝ ටිකයි හරිම ලස්සන නේ. කාව සිලෙක්ට් කරන්නද කියලා අපිටත් හිතා ගන්න බෑ. ඉතින් අපි ඔක්කොම ඉවර වෙලා අපි හැමෝම ෆොටෝස් අරගෙන දැන් ගෙදර එන්න තමා හදන්නේ. මට මේ ෆ්ලවර්ස් ටික වාස් එකට දානකන් දැන් ඉන්න බෑ. Cheers! එහෙනම් bye bye, see you in the next vlog.